Dealing with the body of course. Hi hi hi. හවස වෙලා වීඩියෝ එකක් කරන්න කිව්වේ ගෙදර ඉන්න දවස ව්ලොග් එකක් කරන්න අමතක වුණා. අද ඒකයි මම හවස ව්ලොග් එකක් කරන්න හැදුවේ. ඉතින් අද දවස මෙන්න මෙහෙමයි ගත වෙන්නේ. අපි යන් වීඩියෝ එකට. උදේ ටැංකිය අස් කරා. ටැංකිය අස් කරලා ඔක්සිජන් එකක් ගහලා ඔක්කොම හයි කරා. ඒකට දැන් නම් මාළු ටික හොඳට ඉන්නවා. ඔක්සිජන් එක අද වැඩි වගේ ඔක්සිජන් එක මොකක් හරි කරනවා. මාළුන්ට පොඩ්ඩක් අමාරු ගතියක් තියෙනවා දැන් මම විතරනේ. ඒකයි. ඒක අවුලක් නෑ ඉතින් ඒක හරියට ඉස්සරහට යනකොට ඉතින් කාමරෙත් ඔක්කොම අස් කරලා පහනට බත් ටිකක් තලාගෙන මෙත්තෙත් අස් කරලා තෙලිය ටිකක් හදලා යන්න යන්න කියලා තමයි බැරි. නාලා ඇවිල්ලා ආපහු සෙට් වෙමු. එහෙනම් අපි දැන් කොහොම හරි යනවා නාන්න. නාන්න ගිහිල්ලා සබන් කෑල්ලත් අරගෙන නාන්න. නාලා ඔය සෙට් වෙමු. බයික් එක තියෙන බයික් එක හෝදන්න අමතක වුණා. වැඩ වගේක් තිබ්බ වැඩ ටිකත් කරගෙන මං යන්නේ. රේස් එකට යන්නේ කියලා හැදුවා ඒත් හරි කියලා. ආ සවරේ නෑ බොස් නාලා වෙලා නාලා සෙට් වෙමු. ඉතින් ඔක්කොම කලින් දත් ටික මැදලා බලන්න ඕන නාන්න කලින්. මොකද නැත්තම් දත් පණුව ගාවම එතනත් එතන වේදනාවක් තනිකරම. ඒක ගලවන්න බැරි ඉතින් පිස්සු නටනට ඔක්කොම කරගෙන තමයි ඉතින් දත් ටික මදින්න. පුදුම කම්මැලි ඉතින් අද නංගිත් ගෙදර නෑ. නංගි හිටිය නම් අවුලක් නෑ. ඒක අද වැඩට කියන්නේ නැත්තේ වැඩ ඒ කියන්නේ ඉද්දී වගේ නෑ නැති වුණා මගේ තියෙනවා. මේ ගෙස්සක් තියෙන්නේ. යන වැඩ යන්න හිතෙන්නෙත් නෑ මේ දවස් දෙක තුන. ඊයේ නම් කොහොම හරි ගියා. අද එච්චර හිතුන්නේ නෑ යන්න. අනේ මන්ද ඉතින් මොනවා කරන්නද කියලා. කොහොමත් අද දවස් දෙකක් විතර ඉන්න වෙනවා යන්න නැතුව. ඊළඟ නාගෙන ඉවර වෙලා ඒ මේ නාලා කියලා ඔහොම නෑ වෙ නෑ. වීඩියෝ එක එඩිට් කරලා තියෙන්නේ නැත්තම් ඉතින් විනාඩි 5න් ආවා කියලා. නාගෙන ඉවර වෙලා අපි ඒ දාලා ඉතින් ඊට පස්සේ යන්න ඕනේ පොඩි ගමනක්. මේක නම් යන්න ඕනේ ගමනක් යන කාමරේට. ඒකට ගිහිල්ලා ඒ වැඩෙත් කරගෙන ඉතින් පිස්සු නටනට පිය දාලා. ඉතින් ලස්සනයි නේ. ආ මේ යන්නේ මේ කචයි කචයි. හොඳට පිය දාගෙන ඉතින් ඔයා හිටියනම් අවුලක් නැති සාලුව යන්න දෙනවා ඉතින් ඇඳුමක් ගන්න දෙනවා. නැතුණාම එන කරදරේ ඔක්කොම මමම ගන්න බන කාමරේ අස් කරන්න ඕනේ. පහන තියන්න ඕනේ ඔක්කොම කරන්න ඕනේ මමම ඉතින් මේ වුණාම ඉතින් පිස්සු හැදෙනවා. ඊට පස්සේ කොහොම හරි කාමරේට ගිහිල්ලා පිය දාගෙන ඇඳුමක් ඇඳගත්තා. ඕනේ ඔක්කොම කරන්න තියෙන ඇඳුම ඇඳගෙන මාළු ටැංකිය තමයි ඉතින් ජීවිතේ. කොහෙන්ද ගියා මල්ලි වන කාඩ් එකක් ගෙන්න ගන්න. සෙටප් එක දාන මල්ලි කියලා. ඉතින් කොහොම හරි මිනිහා හිටියේ නෑ. මිනිහා හිටියේ නෑ අම්මා තමා හිටියේ. ඊට පස්සේ අම්මට සල්ලි දීලා තමා කාඩ් එකක් ගෙන්න ගන්න ගියේ. මොකද වීඩියෝ එඩිට් කරන කාඩ් ඕන. දේර ඕන. කැස්සත් එක්ක ඔය සම්මන් සල්ලි දුන්නා ගේන්න කියලා. කාඩ් එකක් ගෙන්න සල්ලි දුන්නා. ඊට පස්සේ ඉතින් මං කිව්ව වැඩේ කාමරේ පිළිවෙල තියෙන්න ඕනේ. නැත්තම් කිසිම වීඩියෝ එකක් ඉන්නක් ඔබේ ගුණ නැත්තම් කිසි තේරුමක් නෑ. මොකද ඔබේ දම් මේ පහන දිනා ප්‍රාර්ථනා කරන්නේ කොහොම හරි හින්දේ සැබෑ වෙලා ඔක්කොම හොඳ ගේමක් ගහගෙන ඉස්සරහට යන්න. මගෙන් සේරම හීන වලින් හීන දකිනකොට හීන ඔක්කොම සැබෑ වෙලා ඒ විදිහටම ඉෂ්ට වෙන්න ඕන කියලා ප්‍රාර්ථනා කරනවා මම. ඔයාලටත් ඒ ටිකම අනුමෝදන් වෙලා මටත් අනුමෝදන් වෙලා පහන තිබ්බා. පහන තියලා ඊට පස්සේ ඉතින් ගියා එළිය පැත්තට. මාළුන්ට කෑම ටිකක් දැම්මා. නැත්නම් ඉතින් උන් ඉල්ලගෙන කන්න. මාළු ටිකට කෑම ටිකක් දාලා කොහෙද යන්නේ? ඊට පස්සේ එළියට ගියා. ගිහලා කොණ්ඩෙ තාම තෙතයි. කොණ්ඩේ තෙතයි. කොණ්ඩේට කලර් එකක් දානවලු කලර් එක මොකද්ද කියලා තමයි හිතා ගන්න බැරි. සුදු දානවද කොහ දාන්නද කියලා. කොහොම හරි කලර් එකක් දාන්න මීටි කලින්. ඊට පස්සේ කොහොම හරි කඩේට ගිහිල්ලා අම්මගෙන් හොරෙන් බීම එකකුත් අරගෙන බිව්වා.. දුවන් බොන්න දෙන්නේ නෑ. ඒකත් ඉල්ල ගන්න. ඒකත් කොහොමද දැක්කා ඊට පස්සේ කෑ ගැහුවා. කෑ ගැහුවම ඉතින් ඒක අවුලක් නෑ. කොහොමද ෂේප් කරගත්තා සල්ලි දීලා. මොකද අම්මා නැත්තම් ඉතින් ඇල්ටෝත් නෑ. අද වෙනකන්. බෑ නොකිය හැමදේම දෙනවා. ඉතින් මේ මේ ඉන්නේ ඉතින් අපේ පොඩි එකා. අනිත් අය කොහෙද දන්නේ නෑ. ඊට පස්සේ පොඩි එකා මාවලට හැංගි පොඩ්ඩක් බලන්න ආවා. තරගෙට හදන්නේ එයා වෙනම හදන මම වෙනම හදනවා. ඉතින් වලි මොකුත් නෑ. ආසාවට හදන්නේ. ඊට පස්සේ ඉතින් මගේ ලස්සනත් බල බල ඉතින් කොහොම හරි කියන්නම තමයි ටැංකියක් හදනවා. එයා ටැංකියක් හදනවා. ටැංකිය පල් වෙන්න දාලා තියෙන ඔන්න වතුර ගේනවා. ඔක්කොම වතුර ටික ගියා. ඉතින් ඒ වතුර ටික දාන ටැංකියට. දාලා බෑ මේක කවද පුළුවන්. ඊට පස්සේ පොඩි වැඩ කෑල්ලක් දාන්න කිව්වා. ඔන්න බලන්න දාන වැඩ කෑල්ල. බාල්දිය වැටුණා නම් මොකද මෙහෙම තමයි ඉන්නවා කවුරුත් එක්ක. මොකද අපි හෙට හුස්ම ගනිද්ද දන්නේ නෑ. ඊළඟ විනාඩිත් අපි හුස්ම ගනිද්ද දන්නේ නෑ. හොඳ ඉන්න ටික කාලය ආතල් එකේ ඉන්න ඕනේ. ඊළඟ වීඩියෝ එකේ සෙට් වෙන්න. නේද අපි ගියා. With the body of.